ආයිබෝවන් ඔයත් කැමතිද වැඩ්ඩෙක් වගේ ඕනෙම ගානක් හදන්න පුළුවන් වෙන්න. එහෙනම් ඔය ඇවිල්ලා තියෙන්නේ හරිම channel එකට. අද අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ න්‍යාස කියන පාඩම. න්‍යාස කියන්නේ වචන අලුත් වුණාට හරිම ලේසි පාඩමක්. මේ තියෙන්නේ න්‍යාස ගාන අපු පහුගිය විභාග ප්‍රශ්න 2017 ඉඳන් 21 වෙනකම්ම ඇවිල්ලා තියෙනවා. හැබැයි අන්තිම අවුරුදු තුනේ නම් ඇවිල්ලා නැහැ. ඒ වුණාට ඊළඟ එකේ එන්න පුළුවන්. අපි ඉස්සෙල්ලම බලමු න්‍යාසයක් කියන්නේ මොකක්ද කියලා. පේලි සහ තීරුවාකාරයෙන් නිරූපණය කර ඇති සංඛ්‍යා හෝ වීජීය සංකේත වැලක් තමයි න්‍යාසයක් කියන්නේ. එතකොට මේකේ වචන දෙකක් තියෙනවා. පේලි කියලා එකක් තියෙනවා, තීරු කියලා එකක් තියෙනවා. දැන් මේ බලන්නකෝ මේ තියෙන්නේ අමලුයි, රාදයි, ෆාතිමයි ගණන් වලටයි විද්‍යාවටයි ගත්ත ලකුණු ටික ඒ පොඩි ටේබල් එකකට දාලා. එතකොට අපි මේකේ මේ ඉලක්කම් ටික විතරක් එළියට ගත්තොත් ඔයාලට පේනවා මේක ලියන්න පුළුවන් 93 82 68 87 58 69 ඕගේ ලියන්න පුළුවන්. දැන් අපි බලමු අපි අර ඉස්සෙල්ලා ලියාගත්ත අකුරු ටික කොහොමද න්‍යාසයක් ලියන විදිහට ලියන්නේ කියලා. මෙන්න මෙහෙමයි ඒක ලියන්නේ. අපිට තියෙන්නේ අර විදිහටම පොඩි ස්පේසින් එකක් තියලා ඔන්න ඔය ඉලක්කම් ටික ලියා ගන්න. දැන් මේක න්‍යාසයක් කියලා ලියන්නේ මෙන්න මෙහෙම කොටු අරහනක් දානවා. දැන් ඔන්න ඒක න්‍යාසයක්. හරි නේද? මේකේ අපි කියනවා මෙන්න මේ අතර තියෙනවා තියෙන්නේ. මේ අතර තියෙනවට කියනවා පේලි කියලා. ඒක හරියට නිකන් ඔයාගේ පොතේ තියෙන්නේ පේලි ඒ වගේ තමයි මේ තියෙන්නේ මොනවද? මේ අතර තියෙනවට කියන න්‍යාසයක් පේලි කියලා. හරිනේ. එතකොට මේ අතර තියෙනවට කියනවා තීරු කියලා. දැන් අපි කරලා තියෙන්නේ මොනවද? පේලි ආකාරයෙන්ුයි තීරු ආකාරයෙන්ුයි මෙන්න මේ සංඛ්‍යා සමූහය ලියලා තියෙනවා. සංඛ්‍යා වැලක් මේකේ. ඉතින් දැන් අපි ලියලා තියෙන්නේ න්‍යාසයක්. ඒතර න්‍යාසයක් තියෙනවා මේ වගේ කොටු වරහනක් දානවා. එහෙම නැත්නම් අපිට ඒ වෙනුවට සාමාන්‍ය වරහන ටිකක් ලොකුට ලියන්නත් පුළුවන්. මේ දෙකම පාවිච්චි කරනවා. දැන් අපි බලමු න්‍යාසයක් නම් කරන්නේ කොහොමද කියලා. දැන් මේ ලියලා තියෙන්නේ න්‍යාස දෙකක්. පේනවනේ. පළවෙනි න්‍යාසෙ තියෙනවා පේලි දෙකකුයි තීරු දෙකකුයි. දෙවෙනි න්‍යාසෙත් තියෙනවා පේලි දෙකකුයි තීරු දෙකකුයි. එතකොට මේ දෙන්නව වෙන් කරලා අඳුරගන්න ඒ දෙන්නත් නම් දෙකක් ලියවන ලේසිනේ. න්‍යාසත් ඒ විදිහට නම් කරන්න පුළුවන්. න්‍යාස නම් කරනකොට හැබැයි අපි යොදාගන්නේ අපේ නම් වගේ අමල්, නිමල්, සුනිල් ඒ වගේ වචන දාන්න නැහැ. අපි කරන්නේ ඉංග්‍රීසි හෝඩියේ තියෙන කැපිටල් අකුරු විතරයි යොදාගන්නේ. අපිට පුළුවන් පළවෙනි එක්කෙනාට ලියන්න A කියලා, ඒ වගේම දෙවෙනි එක්කෙනාට ලියන්න පුළුවන් B කියලා. එතකොට මේ දෙන්නව වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. මෙහෙම කරාම තියෙන වාසිය මොනවාද? දැන් හිතන්නකෝ ඔයාට මේ A B එකතු කරන්න ඕනි කියලා. එහෙනම් ඔයාට ලියන්න පුළුවන් A එකතු කිරීම B කියලා. අපි හිතමු ඔයාට B කියන එක්කෙනා ඍණ 3න් වැඩි කරන්න ඕනි කියලා. එහෙනම් ඔයාට ලියන්න පුළුවන් ඍණ 3යි B කියලා. අපි හිතමු AB වැඩි කරන්න ඕනි කියලා. ඔයාට ලියන්න පුළුවන් AB කියලා. තේරුණා නේද? මේ විදිහට න්‍යාස නම් කරාම ඔයාට මේ දෙන්නව වෙන් කරලා අඳුර ගන්නත් පුළුවන්. අර ගොඩාක් ඉලක්කම් නොලිය චූටි අකුරු දෙකකින් සමහරවිට මේගොල්ලන්ගේ නම ලියලා කෙටියෙන් වෙලාව ඉතුරු කරගන්නත් පුළුවන්. හරි නේද? දැන් අපි බලමු න්‍යාසයක අවයව කියන්නේ මොනවද කියලා. දැන් ලියලා තියෙන න්‍යාසය බලන්න. මේකේ තියෙන්නේ 7 8 3 මේක සිම්පල් එක්ස් අකුරක් කියලා ලියලා තියෙනවා. ඔයාලට මතකයි නේද න්‍යාස අපි කොහොමද අර්ථ දැක්වුවේ කියලා. න්‍යාසයක් කියන්නේ මොකද්ද? පේලි සහ තීරු ආකාරයෙන් නිරූපණය කර ඇති සංඛ්‍යා හෝ වීජීය සංකේත වැලක් නේද? ඒ කියන්නේ අපිට මේ න්‍යාසයක ඇතුලේ මෙන්න මේ වගේ වීජීය සංකේත එන්නත් පුළුවන්. එහෙම එනවනම් අපි අනිවාර්යයෙන්ම මේ සංකේත ලියන්න ඕනේ ඉංග්‍රීසි හෝඩියේ සිම්පල් අකුරු වලින්. හරි නේද? එතකොට න්‍යාසය ඇතුළේ තියෙන ඉලක්කම් හරි මේ සංකේත වලට හරි තමයි කියන්නේ න්‍යාසයක අවයව කියලා. එතකොට ඊළඟට අපි බලමු න්‍යාසයක අවයව කොහොමද අංකණය කරන්නේ කියලා. ඕගොල්ලන්ගේ O level syllabus එකේ න්‍යාස අංකණය කරන්න නැහැ. හැබැයි ඒක දැනගෙන හිටියොත් හොඳයි. දැන් අපිට මේකේ තියෙන මේ අවයවය කියලා. මේ අවයවය එනම් ඒ අවයවය අපිට ලියන්න පුළුවන්. එයාව අඳුර ගන්න පුළුවන් වෙන් කරලා කොහොමද? මේ පැත්තෙන් දෙවෙනි පේලියයි මේ පැත්තෙන් දෙවෙනි තීරුයි ඉලක්කම තමයි මේ 4 කියන්නේ. එහෙනම් ඔයාට 4 කියන එක ලියන්න පුළුවන් 2,2 කියලා. 2,2 දෙවෙනි පේලියේ දෙවෙනි තීරුවේ තියෙන අවයවය තමයි 4 කියලා. මේක ඕගොල්ලන්ට O level syllabus එකට නැහැ. හැබැයි මේකේ ගණන් හදනකොට 2 අවයවය කියලා වගේ ආවොත් ඒ මොකද්ද කියලා අඳුර ගන්න දැනගෙන ඉන්න එක හොඳයි. දැන් අපි ගත්තොත්
මෙන්න මේ තියෙන ඉලක්කම මේ තියෙන අවයවය මේක මොකද්ද බලන්න. මේ තියෙන්නේ දෙවෙනි පේලියේ පළවෙනි තීරුවේ අවයවය නේද? ඒක නිකන් හරියට ඒ දෙකටම එක වගේ. හරි නේද? කරපු කොටසත් එක්ක අපි න්‍යාසයක හැඳින්වීම කියන එක ඉවරයි. අපි ඊළඟට යන් න්‍යාසයක ගණය කියන්නේ මොකද්ද කියලා බලන්න. ඒකම තව එකක් කියන්න ඕනේ. ඔයගොල්ලෝ අපේ වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්නවා වගේම අපේ වීඩියෝස් ලයික් කරන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒකම බෙල් එකම ක්ලික් කරන්න. එතකොට මේ වගේ අපි ඉස්සරහට ගේන හොඳ වීඩියෝස් එකක්වත් මිස් නොකර ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. අපිට එතකොට ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට උත්තර ඒ වෙලාවෙම අනිත් පැත්තට රිප්ලයි එකකින් දෙන්න පුළුවන්. හරි. එහෙනම් අපි ආපහු වීඩියෝ එකට යමු. එන්න අපි බලමු න්‍යාසයක ගණය කියන්නේ මොකක්ද කියලා. එතකොට මේක කියනවා න්‍යාසයක ගණය එහි පේලි ගණන වැඩි කිරීම තීරු ගණන ලෙස දැක්වෙනවා කියලා. පේලි ගණන වැඩි කිරීම තීරු ගණන කියලා. තවද එය න්‍යාසයට පිටින් දකුණු පස යට කෙළවරෙන් ඉලක්කම් දෙකක වැඩි කිරීමක් ලෙස දීනු ලැබේ කියලා. මේ මොකද්ද මේ කියන්නේ කියලා බලමු. දැන් ඔන්න මේ අපිට දීලා තියෙන න්‍යාස හතරක්. අපි පළවෙනි එක ගමු. පළවෙනි න්‍යාසය තියෙන්නේ මොකද්ද මේ බලන්න. 1 2 කියලා ඉලක්කම් දෙකක් අවයව දෙකක් තියෙන න්‍යාසයක් තියෙනවා. අපි මේක ගණය ලියනකොට ලියන්න ඕනේ මෙන්න මෙහෙමයි. පේලි ගණන වැඩි කිරීම තීරු ගණන. මේකේ පේලි කීයක් තියෙනවද? මේකේ තියෙන්නේ පේලි 1යි. තීරු 1යි 2යි. එහෙනම් මේකේ ගණය ලියන්නේ 1 වැඩි කිරීම 2 කියලා. හරි නේද? හරි. එහෙනම් අපි යන් ඊළඟ එකට. ඒකේ මොකද තියෙන්නේ කියලා බලන්න. මෙන්න මේකේ මොකද තියෙන්නේ කියලා බලන්න. මේකේ තියෙනවා පේලි 1යි 2යි. එහෙනම් මෙතන ලියන්න ඕනේ 2 වැඩි කිරීම කියලා ඊළඟට තීරු ගන්න. 1යි 2යි 3යි. එහෙනම් මෙතන ලියනවා 3යි කියලා. හරිනේ. දැන් ඔන්න මම හිතනවා පැහැදිලි කියලා. අපි නිකන් අභ්‍යාසයක් වගේ ඊළඟ ගණන් දෙක හදමුද? හරි. මේක ඔයා මේ ඊතලදදා කරන්න ඕනේ. ඔයා හිතෙන් ගණන් කරන්න පුළුවන්. 1යි 2යි. මේ පැත්තේ 1යි 2යි. එහෙනම් 2 වැඩි කිරීම 2 න්‍යාසයක්. මේක බලන්න පේලි 1යි 2යි 3යි. තීරු 1යි 2යි 3යි. එහෙනම් මේ තියෙන්නේ 3 වැඩි කිරීම 3 න්‍යාසයක්. හරි නේද? මම හිතනවා පැහැදිලි කියලා. න්‍යාසයක ගණය හරියටම දැනගන්න ඕනේ. ඉස්සෙල්ලම ලියන්නේ පේලිද තීරුද කියලා සමහරලාට දොර පුතාලට අමතක වෙනවා. ඒ හින්දා අමතක නොවෙන්න ඔයා හිතන්නකෝ පෙති කියලා. පෙති ගැන හිතන්නකෝ නේද? පෙති දන්නව නේද? මලක පෙති. පෙති කියන එක ඉස්සෙල්ලම තියෙන අකුර මොකද්ද? පෙයන්න. ඒ වගේ න්‍යාසයක ඉස්සෙල්ලම ලියන්න ඕනේ මොකද්ද? පෙයන්න. මොකද පෙයන්න කියන්නේ පේලි ඉස්සෙල්ලා ලියන්න ඕනේ. ඊළඟට ලියන්න ඕනේ තීරු. කියන්නේ තීරු තමයි දෙවෙනියක් තියෙන්නේ. ඔයා පෙති කියන වචනේ මතක තියාගත්තොත් ඔයාට අමතක වෙන්නේ ඉස්සෙල්ලා ලියන්නේ පේලි පස්සේ ලියන්නේ තීරු කියලා. හරි නේද? හරි. එහෙනම් මම හිතනවා පැහැදිලි කියලා. න්‍යාසයක ගණය හරිම වැදගත්. හැම තැනම එනවා. ඒ හින්දා මේක අමතක කරන්න නම් එපා. ඉස්සෙල්ලාම ලියන්නේ පේලි පස්සේ ලියන්නේ තීරු. ඔයගොල්ලෝ දන්නවා අපි දැන් ඉන්නේ න්‍යාස කියන වීඩියෝ සීරීස් එකේ. න්‍යාස පාඩම කොටස් 12කින් යුක්තයි. ඒකෙන් පළවෙනි කොටස් දෙක ඔන්න අපි කරලා ඉවර කළා. අපි ඊළඟට යන් තුන්වෙනි කොටසේ ඉඳන් හත්වෙනි කොටස වෙනකන් තියෙන න්‍යාස වර්ග කියන එක ගැන බලන්න ඊළඟ වීඩියෝ එකේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ජය වේවා.